අපි පේටන්ට් ඉල්ලලා තියෙනවා මොකද මේක අපේ නිර්මාණයක්. අනිත් ඒවා ලෝකේ පේටන්ට් ගිහිල්ලා තියෙනවා. අනිත් ඒවා එක විශේෂම ලෝකේ තියෙන අනිත් ට්‍රැක්ටර් වල එක කෑලි විතරයි තියෙන්නේ. ඒක සෙල්ෆ් ස්ටාර්ට් තියෙන එක විතරයි. ඊළඟට මේකේ බ්‍රේක් මේ තියෙන්නේ ඇක්සලරේටර් එකයි බ්‍රේක් එකයි ක්ලච් එකයි බලන්න පුළුවන් කාර් එක වගේ තමයි තියෙන්නේ. හසුරවන්න ගියාම අමාරුයි මොකද ට්‍රැක්ටර් හසුරවන්න බෑ. දැකලා ඇති ඇක්සිඩන්ට් වැඩිපුරම තියෙන්නේ පාරේ යනකොට මේ ට්‍රැක්ටර් වෙන්නේ මොකද එකපාරම හැරෙනවා මේක කන්ට්‍රෝල් කරන්න බෑ. ඉතින් මේක එහෙම නෑ මේක මේ එකපාරම මේම හැරෙන්නේ නෑ මොකද ස්ටීරියන් පද්ධතිය තියෙන හින්දා. බලාපොරොත්තු වෙන්නේ දැන් මේක නිෂ්පාදනයක් විදියට යන මගේ ආසාවක් තිබුණේ මේක පළවෙනියෙන්ම දේශීය වෙළඳපොළට. මේ කියන්නේ ජාත්‍යන්තරයට යන්න ඉස්සෙල්ලා අපේ මාකට් එකේ මේක ට්‍රැක්ටර් එක දුවනවා තමයි මගේ පළවෙනිම කැමැත්ත තියෙන්නේ. මොකද ලොකු ප්‍රමාණයක් අපි චීනයට සහ ඉන්දියාවට අපි මේ වෙනකොට අපි විදේශ විනිමය යනවා මේ ට්‍රැක්ටර් ගෙන්නන්න. එතකොට අපි කියන්නේ විශේෂයෙන්ම ප්‍රාදේශීය සභා සහ නගර සභා වලට අපි ගොඩක් ට්‍රැක්ටර් මිලදී ගන්නවා වසරකට. ඒ වගේ ලොකු ඕඩර් එකක් අපිට ඇනවුමක් අපිට රජය හරහා මෙදිහත් වෙලා අපිට එනවනම් නිෂ්පාදනය අපිට වැඩි කරන්න පුළුවන්. हाँ सर I think අයිබෝන් සුබ දවසක් ආදරෙන් පිළිගන්නවා ඔයාලා අද වැඩසටහන අපි අද ඇවිල්ලා ඉන්නේ අනුරාධපුර කලත්තෑවට. ඉතින් ගොඩක් වෙලාවට මේ පැත්තේ කෘෂිකාර්මික කටයුතු කරනවා. ඉතින් ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ලෑම් මාස්ටර් ට්‍රැක්ටර් ඒ වගේ. අද ආවේ ලෑම් මාස්ටර් පෙන්නන්න. හැබැයි ලෑම් මාස්ටර් ඔයගොල්ලෝ දැකලා ඇති. නමුත් මේ ලෑම් මාස්ටර් පොඩ්ඩක් විශේෂයි. මොකද ගොඩක් වෙලාවට කාන්තාවන්න පදින්න අමාරු ලෑම් මාස්ටර්. නමුත් මේක පදින්න පුළුවන් කාන්තාවකට උනත් මොකද මේකේ තියෙන විශේෂ හේතු කාරණා එක්ක. අපි බලමු මේකේ තියෙන මොනවද මේ විශේෂත්වය කියන එක. අපිට ඉන්නවා මේක ස්ටාර්ට් කරන්නේ කොහොමද කියන සියලුම දේ අපිට පෙන්වන්න ඉන්නවා දුලානි මහත්මිය. ඉතින් තවත් විස්තර අපිට දැනගන්න පුළුවන් ඉස්සරහදී. ඉතින් අපිට කියන්න කොට දුලානි මහත්මිය කොහොමද මේක ස්ටාර්ට් කරන්නේ? ස්ටාර්ට් කරන සෙල්ෆ් ස්ටාර්ට් තියෙන්නේ ස්විච් එක තියෙනවා ස්විච් එකෙන් ස්ටාර්ට් කරනවා ස්ටියරින් වීල් එක තමයි තියෙන්නේ නේද? ප්‍රධාන එක දැන් සාමාන්‍යයෙන් ගත්තාම අර හැන්ඩල් එකනේ තියෙන්නේ. නමුත් දැන් මේකේ තියෙන්නේ මේ පවර් ස්ටියරින් නේද මේක? පවර් ස්ටියරින් තියෙන්නේ සෙල්ෆ් ස්ටාර්ට් තියෙන්නේ. සෙල්ෆ් ස්ටාර්ට් තියෙන්නේ. ගන්න ඕනේ නැහැ. ස්ටාර්ට් කරන්න එහෙම ඒතකොට ඒ ප්‍රශ්නේ නැහැ. ඊට අමතරව මේක තව මොකක්ද තියෙන්නේ? මේකේ තියෙනවා දැන් සාමාන්‍ය අපි ජපාන් වාහනයක් පදිනවා වගේ ක්ලච් එක බ්‍රේක් එක ඇක්සලරේටර් ඒ ඔක්කොම තියෙනවා. ප්‍රධානම පහසුව තමයි මේක ටිපර් කරන්න පුළුවන් අපිට මේ ට්‍රැක්ටර්. මේක ටිපර් කරන්න පුළුවන්. අපි කොහොමද වැඩ කරන්න කියලා බලමු. ඉතින් අපි ඉස්සරහට යමු. තව මේකේ ගොඩක් විස්තර කතා කරන්න ඉන්නවා. මේකේ අධ්‍යක්ෂකතුමා කියන්නේ අමල් පියතිලක මහත්මයා නේද? ඉතින් අමල් පියතිලක මහත්මයා ඉන්න ඉස්සරහා අපි එතුමත් එක්කත් කතා කරමු. අපි බලමු පොඩ්ඩක් ඉස්සර මේක ඉඳන් බලන්න මෙතන මට. හරි අපි මෙතන ඉඳගෙන මේ ස්ටාර්ට් කරන්න අරන් යන්නේ අද කාන්තාවක්. ඉතින් අපි බලමු පොඩ්ඩක් මෙයා කොහොමද මේක අරන් යන්නේ. අපිට මොනවද ස්ටාර්ට් කරන්න හැටි. මේ මේන් ස්විච් එක. පදින ලෑම් මාස්ටර් එක තමයි අද යන්නේ. ඉතින් මේ පවර් ස්ටියරින් තියෙනවා. ඒ වගේම තමයි මේක මේ ස්ටාර්ට් කරන්න දෙන සෙල්ෆ් ස්ටාර්ට්. සාමාන්‍ය ලෑම් මාස්ටර් කරගන්නට දෙන්නේ. අපි බලමු ඉස්සරහට කියලා කතා කරලා මේ සද්දෙත් එක
ඔන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න අමල් පියතිලක මහත්මයා. ඉතින් නිර්මාතෘ තමයි මේ වාහනේ. එහෙම නේද? මම හරි. වාහනේ ඔව්. ඉතින් මේකේ විශේෂත්වය ගැන අපිට වඩා හොඳට දන්නවා අමල් මහත්මයා. ඉතින් අපි අමල් මහත්මයා අහලා බලමු. අමල් මහත්මයා කියනකෝ මේ ලෑම් මාස්ටර් අනිත් ඒවාට වඩා විශේෂයි. මොකද්ද මේකේ විශේෂත්වයන් පොඩ්ඩක් පෙන්වන්න අපිට. ඔව්. මේක විශේෂත්වය තමයි ලොකු ට්‍රැක්ටර් එකකුනුත් අපි කොත් මහ ට්‍රැක්ටර් කියලා කියනවා. ලොකු ට්‍රැක්ටර් එකකුනුත් ඊළඟට ආයේ පොඩි අත් ට්‍රැක්ටර් ඒක තමයි ලෑන්ඩ් මාස්ටර් කියලා කියන්නේ. අතර මේක ලෑන්ඩ් මාස්ටර් කියන නමක් අර බාටා වගේ. පොඩි අත් ට්‍රැක්ටර් එකකුනුත් මැද තියෙන ට්‍රැක්ටර් මේක. ඒ හිඩස පුරවන්න තමයි අපි මේක හැදුවේ. මොකද මේක හෝස් පවර් 15ක එන්ජින් එකක් තියෙන ට්‍රැක්ටර් එකක්. හෝස් පවර් 45ක් තියෙන ලොකු ට්‍රැක්ටර් එකකින් කරන්න පුළුවන් කාර්යයන් සෑහෙන ප්‍රමාණයක් මේ පොඩි ට්‍රැක්ටරෙන් කරන්න පුළුවන්. මේක ප්‍රවාහන ට්‍රැක්ටර් එකක්. මේක ට්‍රාන්ස්පෝර්ට් ට්‍රැක්ටර් එකක් විදිහට තමයි තියෙන්නේ. මොකද මේ යුනිට් එකම තනි යුනිට් එකකට තමයි තියෙන්නේ. මේක වෙන් කරන්න බෑ. මේකට රෙජිස්ටර් කරන්න පුළුවන්, RME එකේ රෙජිස්ටර් කරන්න පුළුවන්, අපි G කාණ්ඩය යටතේ එලවන්න පුළුවන්. විශේෂත්වය තමයි මේක පළවෙනිම දේ අපි දැක්කේ මොකද ට්‍රැක්ටර් එකක් වැඩ කරන්න ගියාම මොකද අපි වත්තේත් වැඩ කරන්න ට්‍රැක්ටර් එකක් අපි වැඩ කරන්න ගිහිල්ලා අන්තිමට වැඩ කරන්න බැරුව ට්‍රැක්ටරේ අන්තිමට දෙන්න සිද්ධ වුණා. මොකද ට්‍රැක්ටර් ස්ටාර්ට් කරන්න බෑ. මොකද කරකොල ස්ටාර්ට් කරගන්න ඕනේ. ඒකින් තමයි සෙල්ෆ් ස්ටාර්ට් එන්ජින් එකක් පළවෙනිම අපි තේරුවේ සෙල්ෆ් ස්ටාර්ට් එන්ජින් එකක්. ඒ කියන්නේ දැන් අපි හිතමු දැන් සාමාන්‍යයෙන් වැඩ කරන්න කාන්තාවක් එහෙම හිටියත් සමහරවිට අර අනිත් ලෑම් මාස්ටර් එහෙම කරකලා ස්ටාර්ට් කරන්න අමාරුයි. අපිටත් ඒ අමාරුයි. ඉතින් මේකේ තියෙන සෙල්ෆ් ස්ටාර්ට්. එතකොට මේ සෙල්ෆ් ස්ටාර්ට් තියෙන එන්ජින් ලෝකේ තියෙනවා. ඒ කියන්නේ චීනේ විශේෂම තියෙන්නේ. මේ චීනෙන් තමයි අපි එන්ජින් ගියර් බොක්ස් එක සහ ඩිෆරෙන්ෂියල් එක සහ ට්‍රාන්ස්ෆර් බොක්ස් කියන කොටස් ටික අපි ගෙනාවේ. එහෙන් ගෙනාවේ. අපි ගියර් බොක්ස් එක වෙනමම ඩිසයින් කරගත්තා. මොකද මේක 4 wheel හින්දා. අනිත් ගියර් බොක්ස් වලට හරියන්නේ නැහැ. ඒක 4 wheel drive හින්දා. ඒ ටික ගෙනල්ලා අපි අනිකුත් අංග මේ හැදුවා. සෙල්ෆ් ස්ටාර්ට් එකත් එක්කම අපි තියෙන්නේ පවර් ස්ටීරියන් තියෙනවා මේකේ. පවර් ස්ටීරියන් තියෙනවා. ඒත් එක්කම 4 wheel drive එකක් තියෙනවා. දෙපැත්තෙම අපි මේ ඉස්සරහා පස්සේ දෙකෙන්ම රෝද කරකිනවා. ඒත් එක්කම ඉස්සරහා බ්‍රේක් එනවා. ඒක විශේෂත්වය. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් දැන් ලෑම් මාස්ටර් එක ගත්තොත් එහෙම පිටිපස්ස රෝද ටික කරකින්නේ නැහැ වෙනම මේ මෝටරෙන්. එතකොට මේ කියන්නේ මේක 4 wheel. මේක 4 wheel. එතකොට 4 wheel එකයි ඊළඟට තමයි ඉස්සරහා බ්‍රේක් තියෙනවා. අනිත් සාමාන්‍ය ට්‍රැක්ටර් එකේ ඉස්සරහට බ්‍රේක් නැහැ. පිටිපස්ස විතරයි ටේල් එක විතරයි බ්‍රේක් තියෙන්නේ. මොකද බ්‍රේක් රෝද හතරටම තියෙනවා. සහ බ්‍රේක් සහ 4 wheel drive පද්ධතියට අපි පේටන්ට් ඉල්ලලා තියෙනවා. මොකද මේක අපේ නිර්මාණයක්. අනිත් ඒවා ලෝකේ පේටන්ට් ගිහිල්ලා තියෙනවා. අනිත් ඒවා එක විශේෂම ලෝකේ තියෙන අනිත් ට්‍රැක්ටර් වල එක කෑලි විතරයි තියෙන්නේ. ඒක සෙල්ෆ් ස්ටාර්ට් තියෙන එකේ එක විතරයි. ඊළඟ ටිපර් එක තියෙනවා. ටිපර් තියෙන එකේ ටිපර් විතරයි තියෙන්නේ. ඉතින් අපි මේක සෙල්ෆ් ස්ටාර්ට්, ටිපර්, පවර් ස්ටීරියන් සහ මේ 4 wheel drive මේ ඔක්කොම ටික එකට එකතු වෙච්ච ට්‍රැක්ටර් එකක් තියෙන්නේ. මේක තමයි තියෙන්නේ ඔක්කොම ටික එකට එකතු වෙලා තියෙන ට්‍රැක්ටර් එකට. ඊළඟට මේකේ බ්‍රේක් මේ තියෙන්නේ ඇක්සලරේටර් එකයි බ්‍රේක් එකයි ක්ලච් එකයි බලන්න පුළුවන්. කාර් එක වගේ තමයි තියෙන්නේ. මේ ඕන තැනක එලවන්න පුළුවන්. හරිම ලේසි. මොකද මේක අපි වැඩි දියුණු කරලා තියෙනවා. අපි ක්ලච් එකටත් අපි අපිට අමතර බ්‍රේක් පද්ධතියක් දීලා තිනවා. මොකද විශේෂම කඳු පැති වලට යනවා නම් අපි ක්ලච් එකටත් අපි බ්‍රේක් පද්ධතිය අපි ළඟදී ඒක අපි ඒක වැඩි දියුණු කරේ. ඒක අපි හැදුවා. ඊළඟ හෑන්ඩ් බ්‍රේක් තියෙනවා මෙතන. මේ තියෙන්නේ 4 wheel drive එකේ සිලෙක්ටර් එක. ඒ කියන්නේ හයි ලෝ සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒත් එක්කම බැටරියක් තියෙනවා මේකේ. මොකද සෙල්ෆ් ස්ටාර්ටින් ද බැටරියක් ඕන නිසා මේ තියෙන්නේ මේන් ස්විච් එකත් එක්කම මේ හෙඩ් ලැම්ප්ස්, සිග්නල්, හෝන් සියලු දේ මේකේ තියෙනවා. ඉලෙක්ට්‍රික් පද්ධතියම මේ සියලුම ඉලෙක්ට්‍රික් පද්ධතිය තියෙනවා. වාහනේ මේ ට්‍රැක්ටර් එක හැරෙන්නේ යුනිට් එක පිටින්මයි ට්‍රැක්ටර් එක හැරෙන්නේ හදලා තියෙන්නේ. හයිඩ්‍රොලික් වලින් තමයි මේ සියලු දේ වැඩ කරන්නේ. එතකොට වාහනේ රෝද විතරක් නෙවෙයි හැරෙන්නේ මෙහින්ද යුනිට් එකෙන් හැරෙන්නේ. යුනිට් එකෙන් සම්පූර්ණ යුනිට් එකමයි හැරෙන්නේ. ඊළඟට තමයි ටයර් සයිස් වෙනස්. අනිත් එකට වැඩිය ටයර් සයිස් ඉස්සරහා 13 පිටිපස්ස 14 රිම් සයිස් එක තියෙන්නේ. මොකද ඒකින් තමයි වැඩි බරක් ගෙනියන්න පුළුවන් විදියට හදලා තියෙන්නේ. බර වැඩියෙන් ගෙනියනවා පිටිපස්සට වීල් සයිස් එක වැඩියෙන් වැඩි කරලා දාලා තියෙන්නේ. මොකද ඩිෆරෙන්ෂියල් එකත් ලොකු ඩිෆරෙන්ෂියල් එකක් තියෙන්නේ. මේකට සාමාන්‍ය කියුබ් භාගයක් පටවන්න පුළුවන්. කෙලිම කියුබ් භාගයක් පටවන්න පුළුවන් මේ පිටිපස්ස අපේ මේ කාගෝ මේ යුනිට් එකේදී. ඔව් එන දැන් සාමාන්‍ය වෙන ලෑම් මාස්ටර් ගත්තොත් එහෙම සමහරවල්ලාට බඩු අරන් ගියොත් එහෙම ඒවල එයාලටම තමයි බාගන්න වෙන්නේ. නමුත් මේක ටිපර් කරන්න හැකියාවක් තියෙනවා. තමන්ට පුළුවන් වැඩේ. හරි. ඊළඟට හසුරවන්න ගියාම අමාරුයි. මොකද ට්‍රැක්ටර් හසුරවන්න බෑ. දැකලා ඇති ඇක්සිඩන්ට් වැඩිපුරම තියෙන්නේ පාරේ යනකොට මේ ට්‍රැක්ටර් වෙන්නේ මොකද එකපාරම හැරෙනවා. මේක කන්ට්‍රෝල් කරන්න බෑ. ඉතින් මේකේ එහෙම නෑ. මේක මේ එකපාරම මෙහෙම හැරෙන්නේ මොකද ස්ටීරියන් පද්ධතිය තියෙන හින්දා. මේක මෙහෙම අංශක 90ට හරවන්න බෑ. අංශක 45ක් හැරෙන්නේ. ඒකේ ඕන වෙලාවක රිවර්ස් කරලා ගන්න පුළුවන්.
ඕන එක්කෙනෙකුට එලවන්න පුළුවන්කම තියෙනවා තියෙන එක තමයි විශේෂම දේ. මොකද ඒ දැන් අපි දැක්ක ඉස්සෙල්ලා දැන් අරන් ආව ඉස්සෙල්ලා මේ දුලානි මහත්මිය තමයි අරන් ආවේ. ඉතින් එයා වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව අරගෙන ගියා. ඉතින් ඕන කාන්තාවක් පුළුවන් මේක කරන්න. පුළුවන්. මොකද මේ අපි මම කිව්වේ ඕන දෙයක පෙරලලා දඟලලා කඩලා මම මෙයාට කිව්වේ ඉස්සෙල්ලාම අපි මේක හදලා ඉවරලා පුළුවන් නම් මේක කඩලා දෙන්න. මොකද කඩලා පෙන්නන්න කියලා තමයි කිව්වේ. මොකද ඒකෙන් තමයි අපි මේක අඩුපාඩු හොයාගත්තේ. කැලේ ගිහිල්ලා යන්න බැරි පාරවල ගිහිල්ලා මේක අපි ට්‍රැක්ටර් එකට වද දීලා අපි අවුරුද්දක් වද දීලා අපි මේ බැලුවා මේකේ තියෙන ලෙඩ ටික. කොහෙද අපි කැඩෙන්නේ කියලා ඉවරලා ඊට පස්සේ අපි වැඩි දියුණු කරන්න සිද්ධ වුණා ගොඩක් තැන්වල. ඒවා ටික සිද්ධ වුණේ මේකෙන්ම තමයි අපි ට්‍රයල් ඇන්ඩ් එරර් අපි මේකෙන්මයි අත්දැකීම් අරගෙන අපි වත්තෙන්ම දුවලා තමයි මේකේ අඩුපාඩු අපි හොයාගත්තේ අවශ්‍ය ටික. ඉතින් එතකොට අමල් මහත්මයා කියන්නේ අපිට දැන් මේක දැන් මෙතනින් එහාට මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ මේකේ? අපි බලාපොරොත්තු වෙන්නේ දැන් මේක නිෂ්පාදනයක් විදියට යන මගේ ආසාවක් තිබුණේ මේක පළවෙනියෙන්ම දේශීය වෙළඳපොළට. මේ කියන්නේ ජාත්‍යන්තරයට යන්න ඉස්සෙල්ලා අපේ මාකට් එකේ මේක ට්‍රැක්ටර් එක දුවනවා තමයි මගේ පළවෙනිම කැමැත්ත තියෙන්නේ. මොකද ලොකු ප්‍රමාණයක් අපි චීනෙට සහ ඉන්දියාවට අපි මේ වෙනකොට අපි විදේශ විනිමය යනවා මේ ට්‍රැක්ටර් ගෙන්නන්න. එතකොට අපි කියන්නේ විශේෂයෙන්ම ප්‍රාදේශීය සභා සහ නගර සභා වලට අපි ගොඩක් ට්‍රැක්ටර් මිලදී ගන්නවා වසරකට. ඒ වගේ ලොකු ඕඩර් එකක් අපිට ඇනවුමක් අපිට රජය හරහා මැදිහත් වෙලා අපිට එනවනම් නිෂ්පාදනය අපිට වැඩි කරන්න පුළුවන්. ඒ හරහා අපි අනුරාධපුරේ එතකොට අපිට පුළුවන් මේ ට්‍රැක්ටරේ සියලුම අංග අපිට හදන්න බෑ. ඒ විශේෂයෙන්ම 175කට එහා ප්‍රමාණයක් අපි එළියට දීලා හදා ගන්න ඕනේ. එතකොට ගොඩාක් හැමෝටම රැකියා අවස්ථාවල් ලැබෙන්න පුළුවන්. ඒ හරහා අපි බලාපොරොත්තු වෙන්නේ පසු කාලීනව අපි විදේශ වෙළඳපොළ සඳහා යන්න පුළුවන්. මොකද විදේශ වෙළඳපොළත් එක්ක අපිට පුළුවන් තරඟ කරන්න පුළුවන් මේ වෙලාවේදී විදේශ වෙළඳපොළත් එක්ක. මොකද විදේශ වෙළඳපොළෙත් පිරිය වැඩි වෙගෙන යනවා. අපේ රට පිහිටලා තියෙන තැනේ හැටියට අපිට මේක හදන්න පුළුවන් නම් අපි අනිත් මාකට් වලට ඉක්මනටම මොකද අපිට කොස්ට් එක අපිට මේ ප්‍රවාහන ගාස්තු අඩුවෙන් තරඟකාරී මිලකට කරන්න පුළුවන් හින්දා අපිට මේ විදේශී වෙළඳපොළකට තරඟකාරීත්වයේ වෙළඳපොළකට අපිට යන්න පුළුවන්. අපි ඔයාලට පෙන්නවා පවර් ස්ටීරින් තියෙන සෙල්ෆ් ස්ටාර්ට් තියෙන ඒ වගේම ටිපර් කරන්න පුළුවන් ලෑම් ආශ්‍රය. ඉතින් අමල් පීතල්ගේ මහත්මයාගේ නිර්මාණය හරිනේ. ඉතින් ඔන්න අපි අද වැඩසටහන සමුගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මතක් කරන අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් යටින් දෙන රත් බටන් subscribe කරන ඒ වගේම bell notification එක click කරන්න. තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝ share කරන්න. ඉතින් තව වීඩියෝ එකක් හම්බ වෙන බලාපොරොත්තු වෙනවා. බලන්න සිටපු ඔයාලට බොහොම ස්තුතියි. ස්තුතියි.